සුබ දවසක් යාළුවෝ හැමෝටම. මේ ගොඩක් දවසකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා, දීර්ඝ එකක්. ෂෝට් වීඩියෝමයි දමනම හිටියේ. අද මං හිතුවා මේ ඔයාගේ මෝටර් සයිකල් එකේ චේන් එක මේ ගොඩක් අයගේ ඇඩ්ජස්ට් කරගන්න ගෑරේජ් ගාන යනවා. ඉතින් රස්තිය අද වෙනවනේ. ඉතින් මේ ඒක ගෙදරදිම කරගන්න විදියක් තමයි මම අද ඔයගොල්ලොන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ මේකට ඕන 10 යතුරක් ඕන. ඊට පස්සේ ඕන 17 යතුර ඕන. ඊට පස්සේ 22 යතුරක් තියෙනවා නම් එහෙම, නැත්නම් මං ගාව 22 යතුරක් නැති ඉන්න මම මේ ස්පැනර් එක ගත්තා. මේ ටික උපයෝගී කරගෙන අපි බලමු බයික් එකේ මේ චේන් එක ඇඩ්ජස්ට් කරගන්නේ කොහොමද කියලා. මොකද නැත්තම් මේක මේ යනකොට අපහසුයි දඩබඩ ගාලා මේ චේන් කේස් තියෙන බයික් වල නම් චේන් කේස් එකේ වදින්න ගන්නවා. නැත්තම් මේ අනිත් චේන් කේස් එක නැති බයික් වල චේන් එක පයින්න බලනවා. ඒ වගේ ගොඩක් අපහසුතාවලට පත් වෙනවා. ඉතින් ඒව මග අරගෙන අපි මේක ගෙදරදිම රිපෙයාර් කරගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. මුලින්ම යාළුවනේ මෙන්න මෙතන තියෙනවා 17 නට් එක. මේක බුරුල් කරගෙන තමයි මුලින්ම වැඩේ පටන් ගන්නෙ. අපි ඒක ඉස්සෙල්ලා මුලින්ම මේ 17 නට් එක බුරුල් කරගෙන ඉමු. එහෙම මගේ නම් මේ ටූල් මේකට හම්බෙච්ච තිබුණා. මේ ඒකෙන් මේක මම ඒ ටූල් වලින්ම තමයි ගලවන්න යන්නේ. ඒ ටූල් වලින් ගලවන්න පහසුයි. මොකද මේ හොඳට සෙට් වෙලා ගලව ගන්න ලේසි. ඔන්නෝම ටික වැඩිපුර බුරුල් කරගන්න වෙනවා. බය නැතුව බුරුල් කරගන්න. මේ ආකාරයට මේක බුරුල් කරගන්න. ටිකක් වැඩිපුර බුරුල් කරගන්න වෙනවා. මොකද මම ඒ කාරණේ කියන්න මොකටද මේ වැඩිපුර පොඩ්ඩක් බුරුල් කරගන්නේ කියලා. මේ සම්පූර්ණයෙන්ම නට් එක අයින් කරන්න ඕනේ නැහැ. මේ ඇස්සලේ කොනට මේනකම් හොඳට මේ ආකාරයට මේක බුරුල් කරගත්තා නම් ඇති. ඔන්නෝම මම මේක බුරුල් කරගත්තා. හරිද? ඊට පස්සේ යාළුවනේ අපි මේක එහා පැත්තේ 22 නට් එක ගලව ගන්න තියෙනවා. ඊට කලින් මෙන්න මේ ඇක්සල් එක පොඩ්ඩක් ඒ පැත්තට අහම තල්ලු කරලා දාන්න. මෙහෙම තල්ලු කරාම මේ පැත්තට යනවා. අපි දැන් එහා පැත්තට යමු. මං කිව්වේ මේ අර ටික වැඩිපුර බුරුල් කරන්න කිව්වේ මේ ඇක්සලේ මෙහාට ගන්න ඕන. ගන්න හේතුව තමයි මෙන්න මෙතන තියෙන මේ 22 නට් එක මේක මේ තද වෙලා තියෙන මෙන්න මේකට. නැත්තම් මේක මේ බුරුලේ වීමක් වෙන්නේ නැහැ නේ. බුරුල් වුණාට මේ පැත්තට එන්නේ නැහැ. මේක බුරුල් කරලා ඕන මේ මෙතන ඇඩ්ජස්ට් කර ගන්න ඕන චේන් එක. හොඳයි යාළුවනේ. මෙන්න මම මේක තියලා මේක ඇඩ්ජස්ට් කරගන්න යන්නේ. ඔන්න ඔබ කරලා පල්ලෙහාට මේව කරගම බුරුල් වෙනවා. මේක සාමාන්‍ය ගන්නට බුරුල් කරනවා නැති මේක මේ අපිට ඕන මේක මෙහාට ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මෙතන මෙන්න මේ චේන් කේස් එකේ මෙහෙම මේ වැලියනට මේක දාලා තියෙන. නැත්තම් මෙතන මේ කරන්නේ චේන් එකට ඔයිල් එහෙම දාගන්න තියෙන්නේ. මේ බලන්න දැන් මගේ මේ චේන් එක මේ මොහොතේ මේ යටටම වැහලා තියෙනවා. යටටම මේ ගිහිල්ලා තියෙන්නේ චේන් එක මේ. එතනින් අර එකෙන් චේන් කේස් එකේ ගෑවෙන එක චේන් එක ඇඩ්ජස්ට් වෙන්න ඕන කියලා තමයි ඒකින් කියන්නේ. ඉතින් මේ මම ඊට පස්සේ මේ 10 යතුරු අරගෙන මේ 10 යතුරෙන් තමයි දාලා මේක නම් මම මේ වැඩිපුර නට් එකක් දාලා තියෙන්නේ මේ එතන මේ ඇඩ්ජස්ට් කරගන්න මේ. ඊට පස්සේ මේක මේ බුරුල් වෙන පැත්තට නෙවෙයි තද වෙන පැත්ත. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ පැටිනා ඊට පස්සේ CT100 වල වගේ මේ ඇඩ්ජස්ට් කරන්න හරිම පහසුයි. මේකේ දීලා තියෙනවා මෙන්න මේ කට්ට ඉරි කෑලි ටිකක් ගහලා ලෙවල් එක ඒ කියන්නේ මේ දැන් මේ පැත්තෙන් මේ කට්ට ගන්නට තියාගත්තා. එහා පැත්තෙනුත් ඒ කට්ට ළඟට හරියටම තියාගත්තා. මෙන්න මෙතන මේ තියෙන පේනවද මන් දන්නේ. ඕන්න බලන්න. ඔය තියෙන 1 2 කියලා ඔය පේන. ඔහොම ඉරි කෑලි ටිකක් ගහලා තියෙන.
අන්නේ කට්ටවලට ඊට පස්සේ මෙන්න මෙතනත් මේ කට්ට සලකුණක් කපලා තියෙනවා මෙන්න මේ ඇඩ්ජස්ට්මන්ට් එකේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ අන්නේ දැන් මේ පැත්තෙන් ඉරි කෑලි දෙකකට තියුවා නම් එහා පැත්තේ තේ ප්‍රමාණයම තියුවා නම් හරියටම ඇඩ්ජස්ට් වෙනවා. දැන් මේ හරිය නැත්තම් රෝදි පැත්තකට යන්න බලනවා. ඒක මග හරවා ගන්න තමයි මේක මේ යාලා මේ කට්ට ටිකක් අපිට දීලා තියෙන්නේ. ඒ කට්ට වලට ඇඩ්ජස්ට් කරා නම් මේක හරියටම හරි. දැන් මෙන්න මෙතන දැන් මගේ මේ කට්ට දෙක අතරමැද වගේ තමයි තියෙන්නේ. මේක වැඩිපුර ඇඩ්ජස්ට් කරන්න මේක මේ මෙතනින් තද කරනකොට මේ චේන් එක ටක් ගාලා උඩට යනවා. අපි 10 අතුර අරගෙන ඔන්නෝම දැන් මේක තද කරගන්න. තද කරනකොට ඔන්න දැන් මේ මෙහාට පොඩ්ඩක් හරි. දැන් වට දෙකක් විතර මම කරකවා ගත්තා. ඊට පස්සේ ආයිම තව වට දෙකක් විතර කරකවා ගන්න. හරි. ඔය ගානට තියාගෙන දැන් හරියටම තියෙන්නේ මේ මෙතන මේ ඉරි කෑලි දෙකක් තියෙනවා. ඒ ඉරි කෑලි දෙක මැද තමයි සෙන්ටර් එකේ තියෙන්නේ. හරිද? දැන් අපි එහා පැත්තෙත් ඒ විදිහටම කරගෙන යමු. මේ පැත්තෙත් එහෙමයි. මේ පැත්තෙත් මේ පේනවා ඇති. මේ පැත්තෙත් මෙන්න මෙතන මේ ඇඩ්ජස්ට්මන්ට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන තියෙන ඇඩ්ජස්ට්මන්ට් එක. ඒකෙත් දැන් අපි අරක මැදට ගත්තනේ. මෙතන මැදට ගත්තනේ මේ ඉරි කෑලි දෙක කොනේ මැදට. ඒකත් ඒ විදිහටම මැදට ගන්න. පැත්තත් මැදට ගත්තා නම් හරි. මෙහෙම ගානට තියාගෙන බලන්න. ආමයිද. තද කරන එහෙ මේක යාළුවනේ ඔන්නෝම මේ කට්ටේ පස්සට එනවා. ඒතකොට ගානට දැන් අරක ලෙවල් එකටම තියා ගන්න ඕන. ඔන්න දැන් මේක හරි. දැන් බලමු අපි එහා පැත්තෙන් චේන් එක ඇඩ්ජස්ට් වෙලාද කියලා. හරි චේන් එක දැන් ඇඩ්ජස්ට් වෙලා ඒවන්ට තව ටිකක් ඇඩ්ජස්ට් වෙන්න ඕනේ කියලා මට හිතෙනවා. මොකද ඒත් ලූස් වැඩි. කියන්නේ නැත්තම් මේ චේන් කේස් එකේ වදින ප්‍රමාණය වැඩි. ඒක මග අරවා ගන්න. කියන්නේ තව ටිකක් අපි මේක තද කරගමු. හරි මම එහා පැත්තත් මේ විදිහට දැන් ආයෙ තද කරගන්න. right. ඔන්න යාළුවනේ චේන් එක දැන් ඉස්සෙල්ලා මේ යටටම වැහලා තිබුණා. දැන් මේක උඩට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලා රෝදේ පොඩ්ඩක් කරකවල බලන්න. හරි ඔන්න නියුට්‍රල් කරගෙන දැන් කරකවන්න. මේකේ එක තැනක් තියෙනවා. නිකන් තදේට යන තැනක් තියෙනවා. අන්න ඒ මට්ටමට අපි අරගෙන බලන්න ඕන. මේ හරියට ඇඩ්ජස්ට් වෙලාද කියලා නැත්නම් අරස. ඔන්න. දැන් මේක ඕනකට වැඩි තද ගන්නත් එපා යාළුවනේ. එතකොට මේක නිදහසේ කරකැවෙන්න තියෙන්න එපා. නැත්තම් මේ බයික් එකට අපහසු හින්දා අපි මේක සාමාන්‍ය ගන්නට කියනවා ලූස් ප්‍රමාණයෙන් තියා ගන්න ඕන. තියාගෙන තව ඩිංගම් එක ඇඩ්ජස්ට් වුණත් හොඳයි. ඇඩ්ජස්ට් කර ගන්න ඕන. හරියටම දැන් මම ඇඩ්ජස්ට් කරගෙන අවසානයේ දැන් මට ඕන ප්‍රමාණයට මේක ඇඩ්ජස්ට් වෙලා තියෙන්නේ. කියන්නේ මේ ඇඟිල්ලෙන් මෙහෙම උස්සන්නයක් ගන්න තියා ගන්න. හරිද? නැත්තම් මේක ගිරිගිරිය තද ගන්න එපා. ඊට පස්සේ මේ ජියර් දාලා යන්න ගියා. එන අමාරුයි බයික් එකටත් අපහසුයි මේ. එතකොට වැඩේ හරියන්නේ නැහැ. දැන් මේ ගන්න මේ ලූස් එකේ තියෙන්න ඕනේ. චේන් එක මේ අතින් ඇල්ලුවා මේ උඩට ඉස්සෙන්න තියෙන්න ඕනේ. හරි ඊට පස්සේ දැන් අපි වැඩේ අවසానයි. ඊට පස්සේ යාළුවනේ කරන්න ඕනේ මෙතන දැන් අපි මුලින් ගලවගත්තේ අර පැත්තනේ. දැන් මේක තද කරනකොට කරන්න ඕනේ ඉස්සෙල්ලා මේ මෙතන 22 නට් එක මෙහෙම ඒක තද කරගෙන තමයි මුලින්ම මේ වැඩේ අවසන් කරන්න යන්න ඕනේ. ඔන්න බලන්න මෙහෙම මේක අතේ ගන්නට තියාගන්න. ඒ කියන්නේ මම ගොඩක්ම තද කරන්න යන්න ඕනේ. මේ අතේ ගන්නට තියාගෙන ඉවරලා මෙතන ඇක්සල් එකේ අපි එහා පැත්තට කොහොම දාලා ඊට පස්සේ යාළුවනේ අර පැත්තේ 17 මෙතන ඇනේ නට් එක අම තද කරගන්න. 17 නට් එක.
17 නට් එකත් මේ අපි අතේ ගන්නට හොඳට තද කරගන්න මේ මේකෙන් තමයි ඉතින් මේ රෝදේ රඳා පවතින්නේ. මේකට ඔන්න එකක් තමයි ඔන්න අතේ ගන්නට ඒකත් තද කරගන්න. ඊට පස්සේ යාළුවනේ අපි අනිවාර්යෙන් මේ චේන් එක ඇඩ්ජස්ට් කරගන්න පොඩ්ඩක් මේ ඔයිල් ටිකක් දාගන්න ඕන අනිවාර්යෙන් මේ මොකද මේවා මේක නම් මේ මඩ එහෙම වදින්න නැහැ මේ චේන් කේස් එක කරම මේ තියෙන ඉන්න දැන් මේ නැති ඒවා එනං ඉතින් වදිනවා ඒ හින්දා මේ චේන් කේස් එකට මේ කියන්නේ චේන් එකට මෙම ඔයිල් ටිකක් දමා ගන්න මේ නහම ඔයිල් ටිකක් දාලා අනිවාර්යයෙන්ම මේක සාරි කර ගන්න මේ අනේ එතකොට තමයි මේකේ කල් පැවැත්ම තියෙන්නේ නැත්තම් ඉතින් මේ චේන් එහෙම ඉවරයි මේ වුණා මලකඩත් එක්ක අල්ලන්න ගියාම වතුර එහෙම රැඳෙන්න බලන හින්දා මං හිතනවා ඉතින් යාළුවනේ ඔයාලා මොනවා හරි දෙයක් අද ඉගෙන ගන්න ඇති ඒක ගෑරේජ් ගාලා මේ රස්තිය අද වෙන්නේ නැතුව ගෙදරදීම මෙන්න මේ ආකාරයට චේන් එක ගෙදරදීම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔය වගේ කාර්මික දේවල් අලුත් දේවල් මං ඔයගොල්ලන්ට කියලා දෙන්න ඉදිරියේදී. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා මං ආදරෙන් ඉල්ලා සිටිනවා. ගිහින් එන්න. ඔබ සැමට සුබ දවසක්.